ඈ අම්මට උඩු. මෙතන මොකද්ද මේ වෙන්නේ? ඈ කෝ ටිකක් ලං වෙලා බලමු. මල් ගස් ළඟ නම් හෙල්ලෙනවා හෝ හෝ ගාලා. මොකක් හරි ගේමක් යනවා වගේ මෙතන. බලමු තව ටිකක් කිට්ටු කරලා. කෝ පේන්නේ නෑනේ මොකෙක්. තව ටිකක් බලමු. ආ හොරා බඩල් තඩියෙක් නේද මෙතන ඉන්නේ. ආ බලමු බලමු මෝ මොකටද ඈ කුරුමානම් අල්ලන්නේ කියලා. ආ ඒ ටකර මස්සේ මොකෙක් හරි ඉන්නවා වගේ. යාළුවනේ මේ ටකර මස්සේ මොකෙක් හරි ඉන්නවා. සද්දයක් ඇහෙනවා මට නම්. බලමු මොකෙද්ද කියලා කිට්ටු කරලා. මං හිතන්නේ මේ පෝත් තඩියා මේකට තමයි කුරුමානම් අල්ලන්නේ. අහිංසක දෙයින් පැටියෙක් වෙන්න ඇති. බලමු මං මොකද කරන්නේ කියලා. හොර ගෙඩියා. අන්න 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 ලේනා, අන්න ලේන් පැටියා ආවා. අම්මට පෝස් තඩියා පැන්න නේද යකෝ. හූ අල්ලගන්න බැරි වුණා. ආ ගහේ පූසා. එදාට ලේනා බේරුණා. ඒක නේද හොර බලල් තඩියා. ලේනකුටවත් ඉන්න දෙන්නේ නෑ මේක. අපේ අඹේ ගහේ අඹේ අඹ ගහේ අඹ කන්න එන ලේනට කරන වැඩ මේක. කොයි මේක? කොයි? මං යනවා යන්න. ඔයාලත් එක්ක බෑනේ කිසිම දෙයක් කරගන්න. ඔන්න ගියා. එන යාළුවනි අපිත් යනවා.